මදෑවර මිත්‍ර මිත්‍රිය ඔබ සැමට ප්‍රීතිමත් සබත් දවසක් ප්‍රාර්ථනා කරනවා. උන්වහන්සේ තවත් අපිට අවස්ථාවක් දීලා තිබෙනවා ශුද්ධ ලියවිල්ල ඉගෙන ගන්නට. ඔබ දන්නවා මේ කාර්තුව පුරාම අපි ඉගෙන ගන්නවා ක්‍රිස්තියානි අධ්‍යාපනයේ වැදගත්කම පිළිබඳව. ශුද්ධ ලියවිල්ල දැනගෙන ගැනීම විශේෂයෙන් මුලාවන්ට අසු නොවී ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ අපිට දුන්නා වූ ශුද්ධ අධ්‍යාපනයේ ශුද්ධ ලියවිල්ලෙන් අපිට උන්වහන්සේ එල්දරව් කර තිබෙනා වූ දේ හරියාකාරව ඉගෙන ගැනීම කොතරම් අපේ ඇදහිල්ල ශක්තිමත් කර ගැනීමට සදාතන ජීවනයේ සඳහා වැදගත් කියන කාරණේ අපි 10 වෙනි පාඩමට ඇවිල්ලා තිබෙනවා. 10 වෙනි සතියේට. එතකොට මේ සතිය පුරාම අපි තාමත් වැදගත් පාඩමක් ඉගෙන ගත්තා. ඒ තමයි කලාව සහ විද්‍යාව තුල කොයි ආකාරයෙන්ද උන්වහන්සේ ක්‍රිස්තියානි අධ්‍යාපනය තබා තිබෙන්නේ. කලාව කියන දේ අපි හිතන මේ ලෝකයේ තිබෙන කලාව නෙවෙයි. ඔව් ලෝකයේ උන්වහන්සේ බොහෝ කලාකාමී දේවල් තබා තිබෙන උන්වහන්සේ ජීවමාන බව උන්වහන්සේ විද්‍යමාන බව අපිට තේරුම් ගන්නට. ඒ විතරක් නෙවෙයි විද්‍යාව තුළ උන්වහන්සේ බොහෝ දේවල් තබා තිබෙනවා. අධ්‍යාපනිකව නැත්නම් උන්වහන්සේ ඒවා අධ්‍යයනය කරලා උන්වහන්සේගේ විද්‍යමාන බව තේරුම් ගන්නට. ඒ නිසා මේ සති පුරාම අපි ඉගෙන ගත්තේ ඒ කාරණා පිළිබඳව. දැන් අපි අවධානය ඒ පාඩමට යොමු වෙන්නට යනවා. ඊට පෙර අපි උන්වහන්සේලා අපේ ජීවිත බාර කරමු. මොකද සියල්ල එල්දරව් කරන්නේ උන්වහන්සේ නිසා. අසත් පොළොවත් මහා පාලනය කරන්නා වූ සබතෝසේ ස්වාමී අද්‍රමංකාර දේ පියණණී වහන්සේගේ සුදු නාමයට ගෞරවත් මහිමත් ප්‍රශංසාවතත් වේවා. පියණණී වහන්සේ සිතුවන්ත වෙනවා මේ අවස්ථාව අපට උදා කර දීම ගැන. සිත ලියවිල අධ්‍යයනය කරාට වහන්සේ සතියක් පාසා සතියක් ඔබ වහන්සේ අපිට බොහෝ දේවල් උගන්වනවා. සිතෝ පියණණී ඔබ වහන්සේ මේ විශ්වය තුළ මේ සබහා දහම තුළ ඔබ වහන්සේගේ වැඩ සිටීම ඔබ වහන්සේ විද්‍යමාන බව බොහෝ සාක්ෂීන් තබා තිබෙනවා. අද මනුෂ්‍යයාට සබහා දහමත් එක්ක කාලය ගත කරන්න කාලයක් නැහැ. වෙලාවක් නැහැ. එච්චර මානුෂ්‍ය කාර්ය බහුල වෙලා සබහා දහම තුලින් ඔබ වහන්සේ කතා කරන්නා වූ පණිවිඩය තේරුම් ගන්න බැරි වෙන තරම් මනුෂ්‍යයන්ගේ ඇස් අන්ධ වෙලා ඔබ වහන්සේගෙන් ඈත් වෙලා තිබෙනවා. ඒ වගකීම වුණත් නැවත ඔබ වහන්සේ වෙත ලං කිරීම වගකීම ඔබ වහන්සේ අපට බාර දී තිබෙනවා. ඒ නිසා ඒ වගකීම ඉෂ්ට කරන්න අපි සියලු දෙනාට ආශිර්වාද කරන්න කිල්ලමින් කතා කරනවා මාත් අසන්නව නරඹන්නා සියලු දෙනාගේ ජීවිතත් ඔබ වහන්සේගේ බලවත් වහන්සේට බාර කරන්න එක කරන්නේ. යේසුස් වහන්සේගේ අතිශය උතුම් වූ ප්‍රේමණීය වූ නාම සාමය. දැන් සහෝදර සහෝදරිය ඔබ කල්පනා කරන්න පුළුවන් මගේ මේ පිටිපස්සෙන් පෙරෙනා වූ බෑග්ග්‍රවුන්ඩ් එක අයි වෙනස් කරලා තිබෙන්නේ කියන කාරණය. මගේ YouTube channel එකේ නැත්නම් YouTube ඒ වීඩියෝස් බලන්නා වූ එක සහෝදරයෙක් මාත් එක්ක මට දැනුවත් කරපු දෙයක් තමයි ඔබතුමා මේ යේසුස් වහන්සේගේ පිටුරයක් දාලා තිබෙන්නේ. ඒක වැරදි. යේසුස් වහන්සේ කවුරුත් දැකලා නැහැ. ඉතින් ඒ නිසා ඒක සම්පූර්ණ වැරදි වැඩක් නේ කියන එක දේවචනේ කියනවා පවුල්තුමා එක කෙනෙකුට හරි යම් දෙයක් බාධා වෙනවා නම් ඒක පාවිච්චි කරන්න එපායි කියලා. ඒ නිසා මම කල්පනා කරා ඒ වෙනුවට වෙනත් බෑග්ග්‍රවුන්ඩ් එකක් මේ සේවයේ දේව සේවයේ සදා පාවිච්චි කරන්නට. මොකද ඒක අපි දන්නවා දැන් වේදේට පින්තූරයක් දිහා බලලා වන්දනාමාර කරන්නවත් එහෙම නැත්නම් ඒකට ගරු බුහුමන් දක්වන්නවත් තරම් ක්‍රිස්තියානි අද නූතන කිතුනවා බොළඳ නැහැ. නූතන කිතුනවා අන්ධ නැහැ. මොකද අපි පැහැදිලිව රූප නමස්කාරය පිළිබඳව රූප වන්දනාව පිළිබඳව අපි දැනගෙන ගන්න ඉගෙනගෙන තිබෙන අය. ඒ නිසා මම විශේෂයෙන් මේ දේ පාවිච්චි කරේ මම කරන්නා වූ සේවය පිළිඹු කරන්නට මිසක් එහෙම නැතුව වෙන දෙයකට නෙවෙයි. නමුත් එක පුද්ගලයකට හරි ඒක බාධාවක් කරනවා නම් මම ඒක පාවිච්චි කරන්නේ නැහැ. මොකද ඒක මගේ ප්‍රතිපත්තිය හැමෝටම සත්‍ය අවබෝධ කර දෙන්නටයි උන්වහන්සේ මාව කැඳවලා තිබෙන්නේ. ඒ සඳහා උන්වහන්සේ මාව ආලේප කර තිබෙනවා. ඉතින් ඒ නිසා ඒ වගකීම මම ඉෂ්ට කරන්න ඕන. එක කෙනෙකුට හරි යම් දෙයක් බාධා වෙනවා නම් මම මේ දේ කරන්නේ නැහැ. ඒක ඉවත් කරන නිසා ඒ සහෝදරයාට මගේ සහෝදරයාට සුදුවන්ත වෙනවා. ඔබට ඒක බාධාවක් නිසායි මම ඒ දේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ඉවත් කරලා ශුද්ධ ලියවිල්ල පිළිබඳව තිබෙන පින්තූරයක් සහ ආලෝකය පිළිබඳව පින්තූරයක් දමා තිබෙන නිසා ඔබට ප්‍රථමයෙන් මම මේ දේ දන්වන්න ඕනේ. හොඳයි අපි ශුද්ධ ලියවිල්ලට දැන් යනවා. විශේෂයෙන් මම සුදුවන්ත වෙනවා බොහෝ දෙනෙක් තුල කුතුහලයක් ආශාවක් පෙළඹවීමක් ඇති වෙලා තිබෙනවා සත්‍යතාව ඉගෙන ගන්නට.
සාතන් අපිට වැඩි බොහෝ දුර ගිහිල්ලා තිබෙනවා. මොකද මනුෂ්‍යයන්ව දේව වචනය තුලින් මුලා කර තිබෙනවා. ආයේ සත්‍යතාවයේ ආලෝකය බලන්ට දකින්ට තේරුම් ගන්න බැරි වෙන විදිහට සාතන් අපිට වැඩි බොහෝ දුර ගිහිල්ලා තියෙනවා. මම ගොඩාක් පරක්කුයි. නමුත් මම විශ්වාස කරනවා උන්වහන්සේ මේ ශුද්ධ වූ සත්‍යතාවයන් තුළින් විශේෂයෙන් එල්දරව් පුතා අපි ඉගෙන ගනිමින් සිටිනවා. මේ ශුද්ධ වූ සත්‍යතාවයන් තුළින් මනුෂ්‍යයන් ඉන්නා වූ මේ මහත් වූ අඳුර මනුෂ්‍යයන්ට තේරුම් ගන්නට සලස්වලා සත්‍යතාවයේ එයයි තේරුම් ගනිවි කියලා මේ ශුද්ධ වූ සත්‍යතාවයන් අපිට දුන්නේ අවුරුදු 200කට 100කට 200කට ප්‍රථම. නමුත් අපි තාක්ෂණය පාවිච්චි කරේ නෑ මේ සඳහා. නමුත් උන්වහන්සේ දැන් අපිට ඒ අවස්ථාව උදා කර දී තිබෙනවා. ඒ නිසා මේ කරන සේවය තුළින් බොහෝ දෙනෙක් ආශිර්වාද ලබනවා. අද දවසේදී ඒ අයගේ ඇදිල්ල ශක්තිමත් වෙනවා. සමහර අයගේ ඇස් ඇරෙනවා. සමහර අය මාත් එක්ක තර්ක විතර්ක කරනවා. බොහොම හොඳ දෙයක්. අපි මේ දේවල් සියල්ල ගැටළු විසඳ ගන්න ඕනේ ශුද්ධ ලියවිල්ල තුළින්. මම ඒ සදා උන්වහන්සේ ඉදිරියේ කැපවීමේ ආත්මික ඉතාමත් ආසාවෙන් උනන්දුවෙන් ඒ සේවය කරනවා. මම කොච්චර කවරි බලන නිසා ඔබට යම් දෙයක් තිබෙනවා නම් මේ උගන්වන්නව ඉගෙන ගන්නව දේවල් පිළිබඳව ගැටලුවක් ශුද්ධ ලියවිල්ල තුලින් ඔබ හිතනවා නම් ඒක එකඟ නැවෙයි කියලා ශුද්ධ ලියවිල්ලෙන්ම ඔබ ඒ දේ මට පෙන්වන්නට ඕනි. ඒ තුලින් අපිට පුළුවන් ඉතාමත් සූද සාකච්ඡාවකට දෙන්න. ඔබට පේනවා මගේ වෙබ්සයිට් එකට පේනවා මගේ YouTube channel එක ඊළඟට Facebook account එක ඔබට පේනවා. එනවා අපට පුළුවන් මට මැසේජ් එකක් තියන්න. මට පුළුවන් එතකොට ඔබ සම්බන්ධ වෙලා ඒ පිළිබඳව කතා කරන්න. අපි යන් අපේ ප්‍රධාන පාඩමට මේක අපි ඉගෙන ගත්තේ මේ සති පුරාම උන්වහන්සේ කලාත්මක දෙවියන් උන්වහන්සේ ඉතාමත් කලාත්මක ඔබවත් මවත් නිර්මාණය කරපු තරම් වහන්සේ. ඒ නිසා කලාව තුළ අපේ ජීවිතේ අපි දන්නවා අප තුළ යම් කලාවක් තිබෙනවා. නැත්තම් අපි හැමෝම කලාකාරයෝ. දෙවියන් වහන්සේ ප්‍රධානතම කලාකරුවාණන් හැටියට ඔබවත් මවත් නිර්මාණය කළා. එතකොට උන්වහන්සේගේ ඒ කලාකාමී බව අපේ ජීවිතය තුළින් අපි පැහැදිලිවම දකින දෙයක්. ඒ නිසා මේ සියලු දේවල් තුළින් උන්වහන්සේ අපිට පෙන්වුම් කරන්න උගන්වන්නේ මතක් කරලා දෙන්නේ මොකද්ද? උන්වහන්සේ නැවුම්කාරයන් බව, ඒ වගේම කලාකාරයන් බව. ඒ නිසා විද්‍යාව තුළින් පවා උන්වහන්සේගේ ඒ ශුද්ධ වූ සත්‍යතාවය එල්දරව් කර දී තිබෙනවා. ඒ නිසා අපි මගේ ස්ක්‍රීන් එක ෂෙයා කරනවා. ඔබට පුළුවන් ඒ පාඩමට අපි යොමු වෙන්නට යනවා. හොඳයි මම විශ්වාස කරනවා ඔබට මේ ස්ක්‍රීන් එක ඔබට පේනවා ඇති කියලා. හොඳයි අද දවසේදී අපි ඉගෙන ගන්න යන්නේ කොහොමද කලාව සහ විද්‍යාව තුළ උන්වහන්සේ කොයි ආකාරයෙන්ද මේ ක්‍රිස්තියානි අධ්‍යාපනයේ තබලා තිබෙන්නේ කියන කාරණේ. දැන් අපි දන්නවා විශේෂයෙන් අපි ප්‍රධාන බයිබල් පාඨයට යමු වෙන්නට යනවා. ප්‍රධාන බයිබල් පාඨය අපිට හම්බෙන්නේ ගීතාවලිය පොතේ 19 වෙනි පරිච්ඡේදයේ. මම කියවන්න කැමතියි ගීතාවලිය පොතේ 19 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදේ මෙන්න මේ ආකාරයෙන් කියනවා. ගීතාවලිය පොතේ 19 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදේ අහස දෙවියන් වහන්සේගේ මහිමය ප්‍රකාශ කරයි. ගුවන්තලය උන්වහන්සේගේ හස්ත කර්මාන්ත දක්වයි. අහස දකින්න කෝ වෙලා ගුවන්තලය දකින්න කෝ වෙලා අද මිනිසයාට දෙවියන් වහන්සේගේ මහිමය දකින්නට මිනිසයාට වෙලාවක් නැහැ. ගුවන්තලය අධ්‍යයනය කරන්නට මිනිසයාට වෙලාවක් නැහැ. ඒ නිසා දෙවියන් වහන්සේව අමතක වෙලා මේක තමයි බොහෝ දෙනෙකුට වෙලා තිබෙන්නේ. උන්වහන්සේ මේ දේවල් තුළ සබහා ධර්මයේ තුළ උන්වහන්සේ සාක්ෂි දෙන උන්වහන්සේ ජීවමාන බව උන්වහන්සේ නිර්මාණ කර තිබෙනා බොහෝ කලාත්මක දේවල් තුළින් උන්වහන්සේ අපිට පිළිබිඹු කරන උන්වහන්සේ කලාකාරයන් බව නිර්මාණකරුවා බව ਸਰබලධාරී දෙවියන් වහන්සේ බව මේ මුළු විශ්වය පුරාම උන්වහන්සේ බොහෝ සාක්ෂීන් තබා තිබෙනවා. මිනිස්සු විද්‍යාව ගැන කතා කරනවා. විද්‍යාඥයින් බොහෝ මතපල කරනවා. එතකොට විද්‍යාව තුළින් ගවේෂණ තුළින් බොහෝ දේවල් සොයාගනිමින් සිටිනවා. මොනවද උන් සොයාගන්නේ? දෙවියන් වහන්සේ මවපු දේවල් තමයි සොයාගන්නේ. උන්වහන්සේ මේ පොළොවේ තැබූ දේවල් තමයි එයයි සොයාගන්නේ. ඒ නිසා අපි තේරුම් ගත යුතු කාරණයක් තමයි උන්වහන්සේ මේ සියලු දේවල් උන්වහන්සේ තබා තිබෙන විතරක් නෙමෙයි. උන්වහන්සේ ලෝකයේ 6 දවසකින් මවලා උන්වහන්සේට මම හැමදාම කියන දේ 7 වෙනි දවසේ උනේ නෑනේ. මොකද 7 වෙනි දවසේ කිසි දෙයක් නැවුවේ නෑනේ. ඒ උන්වහන්සේ 7 වෙනි දවසක් ස්ථාපිත කළේ මනුෂ්‍යයන්ට අමතක වෙන නිසා. ලෝකයේ 6කින් දවස් 6කින් ලෝකෙම වුණා නම් 7 වෙනි දවසක් උන්වහන්සේට අවශ්‍ය නැහැ. හැමදාම සබත් කියනවනේ.
සමහර උගන්වන ගුරුවරු උන්වහන්සේ හැමසාම සබත් කියලා උන්වහන්සේ කිව්වේ 6 දවසක් වැඩ කරමින් තාගේ සියලු වැඩ කර්මාන්ත කරගනුව 7 වෙනි දවස උන්වහන්සේට උදෙසා පවත්වන සබතක් කිය. ඒ සබතේ උන්වහන්සේ මරත් 7 වෙනි දවස දුන්නේ 7 වෙනි දවස නිර්මාණය කළේ සිහිවටනයක් හැටියට මිනිසයාට මේ අමතක වීමේ ලෙඩේ තිබෙන නිසා අමතක කරන්නට එපා. ඒ නිසා ඒ සතිය 6ක් දවසක් ගිහලා 7 වෙනි දවසේ එනකොට සෑම සතියක් පාසාම අපි උන්වහන්සේ මෞංකාරයන් බව උන්වහන්සේ කලාකාරයන් බව එක දවසක් අපි දවස් 6 පුරාම කාර්යබහුල වෙලා එක දවසක් අපි නැවීම තුළින් උන්වහන්සේගේ ශුද්ධ වූ ඒ කලාත්මක දේවල් තුළින් උන්වහන්සේ මෞංකාරයන් බව අපි මතක් කරගන්නවා. දහපර සහෝදර සහෝදරි මේ දේ අමතක වුණ නිසා නොවේද අද ලෝකේ බොහෝ දර්ශනයන් බොහෝ දේවල් බොහෝ ඉගැන්වීම් අද ඇවිල්ලා තිබෙන්නේ. කල්පනා කරලා බලන්න. මිනිස්යාගේ මනසේ මේ දේ තිබුණා නම් උන්වහන්සේ මෞංකාරයන් බව සතියක් පාසා සතියක් 7 වෙනි දවසේ උන්වහන්සේගේ පාද පාමුන්ට ඇවිල්ලා උන්වහන්සේ ඉදිරියේ දඟ නමස්කාර කරමින් උන්වහන්සේගේ මෞංකාරය හැටියට ලෝකයේ පටන් ගන්නේ සිතම සිහි කරා නම් අද මිනිස්සුන්ට අමතක වේද දෙවියන් වහන්සේ නෑ. දෙවියන් වහන්සේ කියපු දේ මිනිස්සු නොකරපු හින්දා මේක ඊටම සරල સિદ્ધාන්තයක්. මේක මිනිස්සු විශ්වාස නොකර මේක මිනිස්සු නොකරපු හින්දා තමයි දෙවියන් වහන්සේගේ මිනිස්සු ඈත්ලා තිබෙන්නේ. ආත්මවාදය, අදේවවාදය මිනිස්යාගේ මනස රජ කරන්නේ. අපි දන්නවා මිත්‍යා දෘෂ්ටිකයන් විශේෂයෙන් දෙවි කෙනෙක් නැතයි කියන අය නොයෙකුත් මතිමතාන්තර ඉදිරිපත් කරන්නේ ඇයි? ප්‍රධාන උන්වහන්සේ දීපු දේ අමතක කරගෙන මැවීමේ ස්පාර්කයෙන් ඈත් වුන නිසා මැවීමේ සීවටනේ මිනිසයා ඒ සිහි කිරීම උන්වහන්සේ කියනවා සබත් දවස පවත්වන්නට සිහි කරගන්නවා කියලා. ඇයි අපි සතියේ සෑම දවසකම 6 වෙනි දවස් 7 වෙනි දවසට එනකොට අපි උන්වහන්සේ මෞංකාරයන් බව මතක් කරගන්නවා. මේක මනුෂ්‍යයට අමතක වුණු නිසා තමයි මිනිස්සු දෙවියන් වහන්සේගෙන් ඈත් වෙලා ගස්ගල් වලට නමස්කාර කරන්නේ. රූප වලට පිළිම වලට නමස්කාර කරන්නේ ඇයි? දෙවියන් වහන්සේ මෞංකාරයන් බව මැවිල්ලට නමස්කාර කරන්නේ ඇයි? මිනිසයා විසින් නිර්මාණය කරන ලද දවසට නමස්කාර කරන්නේ ඇයි? ඒ දවසේ නමස්කාර කරන්නේ ඇයි? ඒ දවස කවුද දුන්නේ? මොනවා සදාද ඒ දවස දුන්නේ? ඉරට නමස්කාර කරන්නට, මැවිල්ලට නමස්කාර කරන්නට. ඉරු දින මේ දේවල් මිනිසයන්ගේ මනසේ අයින් වෙලා අර කායින් කරා වූ නමස්කාරය තමයි මිනිස්සු අද දවසේදී කරන්න පෙළඹිලා තිබෙන්නේ. මේක ඊටාම කනගාටුදායක කාරණයක්. මුල අමතක කරලා තිබෙනවාද ක්‍රිස්තියානි අය? උන්වහන්සේ මුල මතක් කර දෙනවා මේ පාඩම් තුලින්. ඒ නිසා අපි උනන්දු වෙමු, උත්සාහවන්ත වෙමු. උන්වහන්සේගේ මැවීම, උන්වහන්සේගේ ඒ ශුද්ධ කලාකාමී දෙවියන් වහන්සේව කලුවානන්න නවුන්කාරයන්ව මේ ශුද්ධ සබහාදාම තුලින් උන්වහන්සේ අපිට දී තිබෙනා සුභ සබහාදාම තුලින් තේරුම් අරගෙන දැනුවත් වෙලා උන්වහන්සේ වෙතට ලං වෙන්නට තමයි උන්වහන්සේ මේ දේ ඔබට මට දී තිබෙනවා. මම කැමතියි ඔබත් සමග උන්වහන්සේ පිළිබඳව උන්වහන්සේගේ මැවීම පිළිබඳව දී තිබෙනා බබල් පාටි කීපයකට එන්නට. හරි ලස්සනට පෞල්තුමා කතා කරනවා රෝම පොතේ. අපි යන රෝම පොතට. රෝම පොතේ මම කියවන්න කැමති පළවෙනි පරිච්ඡේදයට. රෝම පළවෙනි පරිච්ඡේදයේ මම කියවන්න කැමති 18 සිට රෝම පොතේ පළවෙනි පරිච්ඡේදයේ 18 සිට මෙන්න මේ ආකාරයෙන් කියනවා පෞල්තුමා. මග්නසාද සත්‍ය අධර්මිෂ්ඨකමින් වළක්වන්නා වූ මනුෂ්‍යයන්ගේ සියලු අභක්තිකයටද අධර්මිෂ්ඨකමටද විරුද්ධව දෙවියන් වහන්සේගේ උදහස ස්වර්ගයෙන් එල්දරව් වී තිබේ. හොඳට අහගන්න. අද මිනිස්සු මොනවද වෙලා තියෙන්නේ? දෙවි කෙනෙක් නැහැය, නැතය. පරිණාමවාදය ගැන කතා කරනවා. එතකොට ඒ අදේවවාදය ගැන කතා කරනවා. මොකද්ද මෙතන කියන්නේ? මෞංකාරයන් අමතක කරලා මග්නසාද සත්‍ය අධර්මිෂ්ඨකමින් වළක්වන්නා. ඔව් සත්‍ය යටවත් කරලා තිබෙන්නේ අද. මනුෂ්‍යයන්ගේ සියලු අභක්තිකයටද අධර්මිෂ්ඨකමටද විරුද්ධව දෙවියන් වහන්සේගේ උදාස ස්වර්ගයෙන් එල්දරව් වී තිබේ. මග්නසාද දෙවියන් වහන්සේ ගැන දැනගන්න පුළුවන් දේ ඔවුන් තුළ එම ප්‍රකාශ වී තිබේ. දෙවියන් වහන්සේව හඳුනගන්න සුද්ධ ලේවිල්ල අපිට දී තිබෙනවා තමයි.
ශුද්ධ ලිවිල්ල හා සමානව තව පොතක් උන්වහන්සේ අපට දී තිබෙනවා. ඒ තමයි සබහා ධර්මය, සබහා දහම. ඒ විතරක් නෑ ඔබගේ ශරීරය අපි එනවා ගීතාවලිය පොත 138 වෙනි පරිච්ඡේදය 139 වෙනට ඕන මම ලියාගෙන තිබෙනවා 138 අපි කියමු මේ පරිච්ඡේදය 139 සමාන 139 උන්වහන්සේ අහනවා උන්වහන්සේ දාවිත් රජතුමා කියනවා අපේ උන්වහන්සේ මවා තිබෙනා වූ ආකාරය පිළිබඳව. එතකොට මෙතන බයිබලයේ පැහැදිලිව කියනවා මක්නිසාද දෙවියන් වහන්සේ ගැන දැනගන්න පුළුවන් දේ ඔවුන් තුලම ප්‍රකාශ වී තිබේ. අපේ මේ ශරීරය තුල දෙවියන් වහන්සේ පිළිබඳව දැනගන්න අවශ්‍ය කරන බොහෝ දේවල් උන්වහන්සේ තාවා තිබෙනවා අපේ ශරීරය තුල. කල්පනා කරලා බලන්න හෘද වස්තුවේ ක්‍රියාකාරීත්වය අවුරුදු ගණනාවක් නවතින්නේ නැතුව වැඩ කරන එකම යන්ත්‍රය. හරි කල්පනා කරලා බලන්න කිසිම වෙහසක් පීඩාවක් නැත්තම් නැවතීමක් නැතුව අවුරුදු ගණනාවක් අවුරුදු 90ක් අවුරුදු සමහර අය ජීවත් වෙන අවුරුදු 100කට වැඩි ප්‍රමාණයක් වැඩි කාලයක් නවතින්නේ නැතුව දිගටම වැඩ කරන්නා වූ එකම යන්ත්‍රය. දැන් සහෝදර සහෝදරිය උන්වහන්සේ ඊට වැඩි අපේ ශරීරයේ තිබෙනා වූ ඒ අවයවයන් වල ක්‍රියාකාරීත්වය මම පරිගණක විද්‍යාව පිළිබඳව උගන්වන්නා වූ ඒ දේශිකයෙක් හැටියට මම දන්නවා ඒ පරිගණකයේ නිර්මාණය කරලා තිබෙන්නේ මේ මිනිස්යාගේ මනස මනුෂ්‍ය ශරීරයේ ගේ ක්‍රියාකාරීත්වය මත මනස ක්‍රියා කරන ආකාරය මත ඒවා ඉගෙන ගන්නට දෙවියන් වහන්සේගේ මැවීමේ මහිමත්වය උන්වහන්සේගේ ඒ ශුද්ධ වූ බලය මහිමාන්විත බව මම ඉගෙන ගන්නවා තේරුම් ගන්නවා මේක ඉතාම වැදගත්. දායක සහෝදර සහෝදරිය අද උන්වහන්සේ ඒකයි මෙතන කියන්නේ මනුෂ්‍යයා වුන් තුලම ප්‍රකාශ වී තිබේ. කුමක් හේඳ දෙවියන් වහන්සේ ඒ උන්ට ප්‍රකාශ කළසේක. මග්නිසාද ලෝකයේ මැවූ තන් පටන් දෙවියන් වහන්සේගේ අදෘශ්‍යමාන දේවන උන්වහන්සේගේ සදාකාලික වූ බලය හා දෙවිකම මවන ලද දේවලින් තේරුම් ගොස් පැහැදිලි ලෙස පෙනී යන්නේය. පෞල්තුමා කියනවා මවන ලද උන්වහන්සේ විසින් මවන ලද දේවලින් උන්වහන්සේගේ දෙවිකම දේවත්වය පැහැදිලි ලෙස පෙනී යනවායි කියලා. ඊට පස්සේ මොකද කියන්නේ? මෙතන මම කියවන්න කැමති 21 වෙනි පදේ. එබැවින් ඔහු නිරුත්තරව සිටිදී. අන්තිමට හොයාගෙන ගිහිල්ලා අන්තිමට එන්නේ කොහටද? මෞංකාරයන් ළඟට. විද්‍යාව ගැන කතා කරනවා බොහෝ සංකීර්ණ දේවල් ගැන කතා කරන අන්තිමට එන්නේ කොහටද? මෞංකාරයන් වෙතට. ඊළඟට කියනවා ඔවුන් නිරුත්තරව සිටිති 21 වෙනි පදේ රෝම පොතේ පළවෙනි පරිච්ඡේදයේ මග්නිසාද ඔහු දෙවියන් වහන්සේ අඳිනගත් උන්වහන්සේට දෙවියන් වහන්සේ මෙන් ගෞරවයත් ස්තුතිවත් නොකොට තමුන්ගේ විතර්ක වලින් සමාන තමන්ගේ විතර්ක වලින් නිරර්ථක බවට පැමුණේ. ඔවුන්ගේ අඥාන සිද්ධ අඳුරු විය. තුමූම ප්‍රඥාවන්තයයි කියමින් ඔහු අඥානව ජරාවට නොපැමිණෙන්නා වූ දෙවියන් වහන්සේගේ මහිමය ජරාවට පැමිණෙන්නා වූ මනුෂ්‍යයන්ගේද පක්ෂීන්ද සහ සිව්පාවුන්ගේද බඩගාන ජාතීන්ගේද රූප වලට සමානව ලෙස මාරු කළෝය. මේක තමයි මනුෂ්‍යයාට වෙලා තිබෙන්නේ. ඇයි මනුෂ්‍යයා මේ தත්තට පත් වෙලා තිබෙන්නේ? ඇයි මනුෂ්‍යයා දෙවියන් වහන්සේගේ ස්වරූපය දෙවියන් වහන්සේගේ මහිමය අදෘශ්‍යමාන වූ දෙවියන් වහන්සේගේ ඒ තුමූම ප්‍රඥාවන්තයයි කියමින් මේ දේවල් කරන්නේ. තුමූම ප්‍රඥාවන්තයයි කියමින් මොකද කරන්නේ? ඔහු අඥානයෝ ජරාවට නොපැමිණෙන්නා වූ දෙවියන් වහන්සේගේ මහිමය ජරාවට පැමිණෙන්නා වූ මනුෂ්‍යයාගේද පක්ෂීන් සහ සිව්පාවන්ගේද බඩගායන ජාතීන්ගේ රූප වලට සමාන ලෙස මාරු කළේ. මේ ඥානවන්තයයි කියා ගන්නා වූ විද්‍යාඥයන්යයි කියා ගන්නා වූ විද්‍යාව තුළින් බොහෝ කාරණා සොයා ගන්නා වූ මිනිස්සු මොකද කරලා තිබෙන්නේ? අදෘශ්‍යමාන දෙවියන් වහන්සේගේ ස්වරූපයේ දෙවියන්ගේ ස්වරූපය මොකද කරලා තියෙන්නේ? එක එක රූප වලට සමාන කරලා තිබෙනවා.
මොනතරම් කනගාටුදායක තත්ත්වයක්ද කියලා ඔබ කල්පනා කරලා බලන්න දයාබර සහෝදර සහෝදරිය. අපි ගොඩාක් මේ නිසා පරිස්සම් වෙන්න ඕන. අපි බලමු ගීතාවලිය පොතේ අපේ ප්‍රධාන බයිබල් පාඩේ ගීතාවලිය පොතේ 19 වෙනි පරිච්ඡේදය මම ටිකක් කියවන්න කැමතියි. මොකද ඒක හරි වටිනවා. ගීතාවලිය පොතේ 19 වෙනි පරිච්ඡේදේ මම කියවන්නේ එකේ සිට අපි පළවෙනි පදේ කියවුම් ලැබුවා. ගීතාවලිය පොතේ 19 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදේ අපි කියුවා. අපි කියවන්න යනවා දෙවෙනි පදයේ සිට. දවාලට කතා කරයි. රාත්‍රියට ඥානය දක්වයි. කතාවක්වත් වචනයක්වත් නැත. ඒවායේ ශබ්දය නොඇසෙයි. අනේ කතා බතා නැහැ. ඒතර කල්පනා කළා වань මේ සෞරග්‍රහ මණ්ඩලය. කතා බතා නැහැ. Tamanගේ රාජකාරිය අකුරට ඉෂ්ට කරනවා. මේ පෘථිවිය භ්‍රමණය වන ආකාරය අකුරට ඉෂ්ට වෙනවා. කවුරු හරි ඉන්නවද ඒවා පාලනය කරන්න? මිනිස්සු පාලනය කරනවද? මේ ලෝකයේ ඍතු මිනිස්සු පාලනය කරනවද? මිනිස්සු විනාශ කරනවා මිසක් පාලනය කිරිල්ලක් නැහැ. කවුද මේවා පාලනය කරන්නේ? මේවා ඔබ හිතනවාද මේ ඉබේ සිද්ධ වෙන දේවල් කියලා? දැන් අපේ සහෝදර සහෝදරි සෞරග්‍රහ මණ්ඩලයේ එක ග්‍රහයකට තවත් ග්‍රහයක් හැප්පිලා නැත්නම් විනාශ වෙලා මේ පෘථිවියට නැත්නම් බලපෑමක් නොකරන ලෙස දෙවියන් වහන්සේ තවමත් මේ දේවල් පාලනය කරමින් සිටිනවා. හිතන්න එපා මේ දේවල් ඉබේ සිද්ධ වෙන දේවල් කියලා. එහෙමනම් ඉතින් මේ ලෝකයේ මනුෂ්‍ය සාදා තිබෙන මේ අන්ත සූත්‍ර ඉබේ ඇති වෙන්නට ඕනේ. මොකද දෙවියන් වහන්සේ විසින් මාවන ලද මේ දේවල් ක්‍රමානුකූලව වේලාවට නියමිත තප්පරයට නියමිත විනාඩියට කාල වකවානුවට ඒ දේවල් ඒ විදිහට සිද්ධ වෙනවා. කල්පනා කරලා බලන්න ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය මිනිස්සුද සිද්ධ කරන්නේ. මිනිස්සුන්ට පුළුවන් දේ කරන්න. මිනිස්සු කොච්චර මේ අවස්ථාවේදී අසරණද? උන්වහන්සේ මවපු මේ සබහා දහම මිනිස්සුන්ට අවශ්‍ය කරන ආශ්වාස ප්‍රශ්වාස කරන්න තිබෙනා ඒ හුස්ම නැත්තම් ඒ අම්ලකර වායුව නිෂ්පාදනය නොකළා නම් මිනිස්සුන්ට යන කල මොකද්ද? උන්වහන්සේ මේ ලෝකේ නොයෙකුත් සත්තුන් තබා තිබෙනවා පරාගණය සඳහා. එතකොට ඒක මීමැස්ස විද්‍යාවෙන් සාකච්ඡා කරනවා මීමැස්ස මිය ගියොත් ඒවා මේ ලෝකෙට පැවැත්මක් නැහැ කියලා. එතකොට මේ අනාදී වශයෙන් මේ සියලු දේ දෙවියන් වහන්සේ මිනිසයාගේ පැවැත්ම සඳහා එකයි මම කිව්වේ. එතන කියනවා ඔවුන්ගේ පාඩුවේ ඔවුන්ට යුතු සේවය ඉෂ්ට කරනවා. නමුත් මිනිසයා මොකද කරන්නේ? මිනිසයා මොකද කරන්නේ? අපිට සහෝදරස බොහෝ දේවල් අපිට ඉගෙන ගන්නට අපේ ඇදහිල්ල ශක්තිමත් කරගන්නට ක්‍රිස්තුස් වහන්සේගේ තුල තිබෙනා වූ ඇදහිල්ල ශක්තිමත් කරන මේ සුභහදාම තුල බොහෝ දේවල් තබා තිබෙනවා. අද කීයෙන් කී දෙනාට වෙලා තිබෙන්නේ සුභහදාමත් එක්ක කාලය ගත කරන්න. දවස් 7ක් මදි වැඩ කරන්න. හම්බ කරන්න දවස් 7ක් මදි. පැය 24 මදි හම්බ කරන්න. ඉතින් කොහෙද දෙවියන් ගැන සොයන්න කාලය. සබහාදාම තුලින් උන්වහන්සේගේ මහිමස්ත්‍රිය තේරුම් ගන්නට උන්වහන්සේගේ දේවත්වය තේරුම් ගන්නට කොහෙද කාලයක් මිනිසයාට. ඉතින් දෙවියන් අමතක වෙන දෙවියන් වහන්සේව අමතක වෙන දේ කෙනෙක් ගැන පුදු වෙන්න කාරණයක් නෙවෙයි. දාපර සහෝදර සහෝදරිය අපි මේ ගැන කල්පනා කරන්න ඕන. ඊට පස්සේ කියනවා ඒවායේ මායිම් පොළවේ මුළුල්ලේද ඒවායේ වචන පොළවේ ලෝකයේ කෙලවර දක්වාද පැතිර ගියේ. එහි උන්වහන්සේ සූර්යාට මණ්ඩපයක් පිහිටුසේක. ඔහු තමාගේ භවණයෙන් නික්පෙන මනමාලයෙකු වැනිය. බලන්න කොච්චර ලස්සනට මේ මැවීම උන්වහන්සේ දාවිත් රජතුමා විස්තර කර දී තිබෙනවාද කියලා. නෙහෙමියාගේ පොතේ 9 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදයේ මෙන්න මේ ආකාරයෙන් කියනවා නෙහෙමියා 9 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදයේ ඔබ පමණක්ම දෙවියන් වහන්සේ ඔබ ස්වර්ගයේ සහ ස්වර්ගයේද එහි සියලු සේනාවන්ද පොළොව සහ එහි මතු පිට ඇති සියල්ලද සමුද්‍රය සහ එහි ඇති සියල්ලද මැවුසේක. ඔබම ඒ සියල්ල රක්ෂණය කරනසේක. ස්වර්ග සේනාවන්ද ඔබට নমස්කාර කරති. දෙවියන් වහන්සේ මෞංකාර තනන් වහන්සේ බව පැහැදිලිව දේව වචන ලියා තිබෙනවා. නිසා අපි මේ කාරණා විශේෂයෙන් සුද්ධ වූ ලියවිල්ල තුලින් මොකද කරන්න ඕනේ? උන්වහන්සේව හඳුනා ගන්න උත්සාහ කරන්න ඕනේ. දැන් උන්වහන්සේව හඳුනා ගන්නවා වගේම ඒ සුද්ධ වූ දෙවියන් වහන්සේට උන්වහන්සේ බලාපොරොත්තු වෙනවා මොකද්ද? උන්වහන්සේට নমස්කාර කිරීම. අපි කොහොමද උන්වහන්සේ
නමස්කාර කරන්න කියන කාරණේ අපි අවබෝධ කරගන්නට ඕනේ. එතකොට ඔබට මම මේ කාරණය පෙන්වුම් කළා. කොයි ආකාරයෙන්ද සබහා ධර්ම තුල සබහා ධර්ම තුල උන්වහන්සේ මේ සීල කාරණා එකතු කරලා තියෙන්නේ කියලා. බලන්න මිනිස්යාගේ ගීතාවලිය 96 වෙනි ගීතිකාවට අපි යන් ගීතාවලිය පොතේ 96 වෙනි ගීතිකාව නැත්නම් 96 වෙනි පරිච්ඡේදයේ ඔබ කියවුවොත් ඔබට වැටහෙයි 96:9 මම කියවන්න කැමතියි. ශුද්ධකමේ අලංකාරයෙන් ස්වාමින්ට නමස්කාර කරා. දැන් උන්වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන උන්වහන්සේ මේකයි මම කිව්වේ. අයි අපි නමස්කාර කළ යුත්තේ උන්වහන්සේ කලාකරුවාණන් හැටියට උන්වහන්සේ කවද නිර්මාණය කරේ. දැන් කලාව කියන්නේ නිර්මාණයක් නේ. එතකොට මේ නිර්මාණය හොඳම දේ නැත්නම් හොඳම ස්ථානය අපිට හම්බෙන්නේ කොහෙද? මනුෂ්‍යව නැත්නම් සබහා ධර්මයේ නිර්මාණය කිරීම. හරි? උන්වහන්සේ බොහෝ දේවල් උන්වහන්සේ තබා තිබෙනවා. මේ උන්වහන්සේව තේරුම් ගන්න උන්වහන්සේ කලාකරුවන් හැටියට උන්වහන්සේට ශුද්ධකමේ අලංකාරයෙන් උන්වහන්සේ නමස්කාර කරන්න තිබෙනවා. කරන්න කියලා තිබෙනවා. දැන් මොනවද මේ ශුද්ධකමේ අලංකාරයෙන් උන්වහන්සේ නමස්කාර කරන්නට කියන්නේ? මේකත් බොහෝ කිතුරුවන් තේරුම් අරගෙන තිබෙනවා එක්තරා ආකාරයකට. මේ පිළිබඳව වෙනම පාඩමකින් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. උන්වහන්සේ ශුද්ධ සිටනයින් නුඹලාගේ මුළු හැසිරීමේදී ශුද්ධ සිටීම සහ ශුද්ධකමේ අලංකාරයෙන් උන්වහන්සේ නමස්කාර කළ යුත්තේ කොයි ආකාරයෙන්ද කියන කාරණේ. මේ දේවල් ශුද්ධ ලේවිල්ලෙන් ඉගෙන ගන්නකොට මම විශ්වාස කරනවා බොහෝ කිතුරුවන්ගේ ඇස් ඇරේවි කියලා. අපි ඇත්තටම ශුද්ධකමේ අලංකාරයෙන් උන්වහන්සේට නමස්කාර කරන්න උන්වහන්සේට දී යුතු මහිමය උන්වහන්සේට දී යුතු ඒ නමස්කාරය අපි දෙනවද කියන කාරණේ ශුද්ධ ලේවිල්ලෙන් තුලින්ම තේරුම් ගනිමු. එතකොට අපිට අපිවම සෝදිසි කරගන්න පුළුවන් අපේ නමස්කාරය සිද්ධ වෙන්නේ ශුද්ධකමේ අලංකාරයෙන්ද කියන කාරණේ. දැන් මේකට කතා කරන්න අවස්ථාව නොවේ. මේ පාඩමේ විශේෂයෙන් අපිට හම්බ වෙනවා මේ කලාව. විශේෂයෙන් මිනිස්යා දකින ආකාරය සහ දෙවියන් වහන්සේගේ දෘෂ්ටි කෝණය, මිනිස්යාගේ දෘෂ්ටි කෝණය සහ දෙවියන් වහන්සේගේ දෘෂ්ටි කෝණය අතර බොහෝ පරස්පර විරෝධීතාවයක් තිබෙනවා. දෙවියන් වහන්සේගේ දෘෂ්ටි කෝණය අනුව උන්වහන්සේගේ උන්වහන්සේ කලාකරුවන් හැටියට උන්වහන්සේගේ කලාත්මකව ඔබවත් මවත් නිර්මාණය කළා. උන්වහන්සේ මවල කියන උන්වහන්සේ යහපත් බව දුටුසේක කියලා. හැබැයි ඒව මොනවද දැක්කේ යහපත් බව? ඔබට ඔබ ඒ බයිබල් පාඩේ කිව්වොත් ඒව මොනවද දැක්කේ? හරි ලස්සනට එතන විස්තර කරනවා ඒ වගේ පාපයට වැටීම පිළිබඳව ඒව මොකද්ද අලංකාරයි කියලා දැක්කේ. එපා කියපු දේ තුන්වෙනි පරිච්ඡේදයේ උත්පත්ති තුන්වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදේ ස්ත්‍රී වනායි ඒ ගහ කෑමට හොඳ බවද මෙන්න අපේ මනුෂ්‍ය දෘෂ්ටි කෝණය. දෙවියන් වහන්සේ එපා කියපු දේ මනුෂ්‍යයට පේනවා මොනවද? ඒක හොඳ කෑමට හොඳ බවද එය ඇස්වලට ප්‍රිය බවද නුවණ ලැබීම සදා ආශා විය යුතු ගහක් බවද දැක අන්න මනුෂ්‍ය දෘෂ්ටි කෝණය. දෙවියන් වහන්සේගේ දෘෂ්ටි කෝණය සහ මනුෂ්‍ය දෘෂ්ටි කෝණය අතර තිබෙන වෙනස. දැන් සහෝදරිය අපි ඒකයි දේව වචනේ උන්වහන්සේගේ දෘෂ්ටි කෝණයෙන් බලන්න අපි උත්සාහවන්ත වෙන්න ඕනේ. මම දැන් පුරුදු වෙලා ඉන්නවා ගොඩාක් ඔය දේවගතිවරු කරන්නා උදේශනයන් වලට සමන් දෙන්න. මොකද ඒ දේශනයන් වලට සමන් දුන්නොත් පමණයි පරස්පර විරෝධීතාවයන් සුද්ධ ලේවිල්ලෙන් සොයාගන්නට හැකියාවක් ලැබෙන්නේ. අය උගන්වනා දේවල් වල තිබෙන ඒ බොරුව නැත්තම් ඒ උගන්වනා දේවල් වල තිබෙනා මිත්‍යාව සහ මුලාව පැහැදිලි ලෙස මිනිස්යන්ට කතා කරන්නට නම් ඒ අයගේ දේශනයන් වලට සමන් දෙන්න ඕන. ඒ නිසා මම මේ දවස්වල ඒ කාරණේට මම ගොඩක් කාලයක් යොමු කරනවා. මොකද එහෙම හොඳට අහලා තමයි ඒ දේශනෙන් තුළින් කොච්චර සුද්ධ ලේවිලට එකඟ නොවන කාරණා ඒ තුළ තිබෙනවාද කියන කාරණේ පෙන්වා දෙන්න හැකියාවක් ලැබෙන. ඒ නිසා අපිට ඔබට පේන කාරණයක් තමයි මේ විශේෂයෙන් මේ අපි කතා කරන්නා වූ මේ අපිට ඇසට පෙනෙන දේ මිනිස්සයා හැමතිස්සෙම මම මේ ළඟදී දේශනාවක් බලපු වෙලාවේදී ඊයේ පෙරේද බලපු වෙලාවේදී ඒකද අහන දෙයක් තමයි මේ ඒ දේශනය කරන කෙනා මේක මිනිස්සයා අපි ඉංග්‍රීසියෙන් කියන
does it make sense කියලා නැත්නම් ඒක අපිට මේ අපි ඇස් දෙකට හරි විදියට තමයි අපි ගන්න උත්සාහ කරන්නේ. මේ මනුෂ්‍ය දෘෂ්ටි කෝණය. යම් දෙයක් කළා මේක මනුෂ්‍යයා එක සම්මතය ඒක තමයි හොඳම වචනේ. මේක මනුෂ්‍ය සම්මතයට එකඟ නෑනේ. මෙහෙම කතා කරොත් ඒකට මනුෂ්‍ය සම්මතයට එකඟ වෙන්නේ කොහොමද? ඒ විදියට අපි මේක ගනිමු. සුද්ධ ලියා තිබෙන දේ මනුෂ්‍ය සම්මතයට එකඟ වෙන විදියට අපි ගමු. අරගෙන ගිහිල්ලා තමයි කාටද ඒවට පාපයට වැටෙන්නයි කැමට ප්‍රිය බවද හරි ලස්සනට ඒ මනුෂ්‍ය දෘෂ්ටි කෝණේ තුන්වෙනි පරිච්ඡේදයේ උත්පත්ති තුන්වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදේ පෙන්නනවා. ස්ත්‍රී වනායි ඒ ගස කැමට දේව වචනේ බලන්නෙත් මේ විදිහට තමයි ගොඩාක් අය කැමට හොඳ බවද ඊළඟට ඒ ඇස්වලට හරි ප්‍රියයි. සුද්ධ ලීල හරි ප්‍රියයි. අපිට හරි පහසුයි. අපි ගත කරන්නා ජීවිතේ වෙනස් කරන්න අවශ්‍ය නැහැ. ප්‍රිය බවද නුවණ ලැබීම සඳහා ආශාවිතු ගහක් බවද දැක එයින් ගෙටගෙන කෑවේ. මනුෂ්‍ය දෘෂ්ටි කෝණය දෙවියන් වහන්සේගේ දෘෂ්ටි කෝණය අතර ලොකු වෙනසක් තිබෙනවා. ඒ නිසා දෙවියන් වහන්සේගේ දෘෂ්ටි කෝණය අනුව උන්වහන්සේගේ ඒ ශුද්ධ උතුම් ඥානය අනුව උන්වහන්සේ මේ ලෝකයේ මවුණු ලැබුවා. නමුත් ඒ උන්වහන්සේ ඒකයි දේව වචනේ කියන්නේ. මනුෂ්‍ය ඒක හරි ලස්සනට පෞල්තුමා විස්තර කරනවා. මනුෂ්‍යයා දෙවියන් වහන්සේ මනුෂ්‍යව මෝඩකමට නැත්තම් මම කියවන්නම් ඒක කියවලම තමයි තේරුම් ගන්න ඕනේ. මේ ලෝකේ ප්‍රඥාව දෙවියන් වහන්සේගේ මෝඩකම කියලා තියෙනවා. හිතන්නේ රෝම පොත හරි කොරින්ති පොතේ වෙන්න උනා. කොරින්ති පොතේ 18 වෙනි පරිච්ඡේදයේ 1 පළවෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදේ කියනවා මක්නිසාද කුරුසිය වචනේ විනාශ වෙන්නන්ට මෝඩකමේ නමුත් ගැලවෙන්නා අපට ඒක දෙවියන් වහන්සේගේ බලය කියලා. ඒ නිසා ඊට පස්සේ කියනවා 27 වෙනි පදේ කොරින්ති පළවෙනි පරිච්ඡේදයේ 27 දෙවියන් වහන්සේ ප්‍රඥාවන්තයන් ලැජ්ජාවට පමුණුන පිණිස ලෝකේ මෝඩ දේවල් තෝරාගත්සේ. මේක තමයි අද බොහෝ දෙනෙකුට සිද්ධ වෙලා තියෙන. ඒ නිසා අපි තේරුම් ගත යුතු කාරණයක් තමයි කොහොමද? උන්වහන්සේ මේ ශුද්ධ අපි ශුද්ධ ලීවිල්ලේ නැත්තම් මේ මැවිල්ල දෙස බලන්නට ඕනේ කොයි ඇස් දෙකෙන්ද? උන්වහන්සේගේ ඇස් දෙකෙන්. උන්වහන්සේව මානසික මෞංකාරයෙන් හැටියට සිහියේ තබාගෙන උන්වහන්සේ මොන ආකාරයෙන්ද මේ ශුද්ධ මැවිල්ල උන්වහන්සේ නිර්මාණය කරලා තියෙන මනුෂ්‍ය ඇස් දෙකෙන් බලන්න ගියොත් එතන ඔබටත් මටත් වරදිනවා. අද බොහෝ දෙනෙකුට වැරදිලා තිබෙන්නේ මෙන්න මේ කාරණේ නිසා. ඒ නිසා ඒ දේ අපි තේරුම් ගත යුතුමයි. ඊළඟට අපි එනවා හිතෝපදේශ පොතේ 6 වෙනි පරිච්ඡේදයට. හිතෝපදේශ පොතේ 6 වෙනි පරිච්ඡේදයේ මම කියවන්න කැමති හිතෝපදේශයේ 6 වෙනි පරිච්ඡේදයේ 25 වෙනි පදයට. හිතෝපදේශ පොතේ 6 වෙනි පරිච්ඡේදයේ 25 වෙනි පදයේ මෙන්න මේ ආකාරයෙන් කියනවා. ඇගේ රූපශ්‍රියට නුඹේ සිතින් ආශා නොවන්න. මෙතන කාන්තාව ගැන කතා කරනවා. ඇගේ ඇසිපිය වලින් ඈ නුඹ අසු කරගෙන ගනීවා. මනුෂ්‍ය දෘෂ්ටි කෝණය. මනුෂ්‍යයා බලනා වූ ආකාරය. ඊට පස්සේ අපි දන්නවා 31 වෙනි පරිච්ඡේදයේ යහපත් කාන්තාව ගැන කතා කරලා කියනවා රූපශ්‍රිය රැවටිලි සහිත ප්‍රශංසාව ලැබෙන්නේ දෙවියන් වහන්සේට බය ඇති ස්ත්‍රියටයි කියලා. ඒ නිසා අපි ගොඩාක් වෙලාවට මේ මනුෂ්‍ය දෘෂ්ටි කෝණයෙන් බලන්ට ගිහිල්ලා මොකද වෙන්නේ? අපි අනගන්න නැත්නම් අපි සිංහල හොඳ සුද්ධ සිංහලෙන් කියනවනම් අපි වරද්ද ගන්න අවස්ථා බොහොමයි. ඒ නිසා අපි හැම දෙයක් ගැනම සුද්ධ ලේවිල ඒ දෘෂ්ටි කෝණයෙන් බලන්ට ඉගෙන ගත්තොත් අපිට හරි පහසුවක් බවට පහසුවෙන් යන ඒක අපි උන්වහන්සේගේ දරුවන් හැටියට ඒ සියලු දේ උන්වහන්සේගේ ඇස් දෙකෙන් දකින්න අපි ඉගෙන ගන්නට ඕන. ඊළඟට හිතෝපදේශ පොතේ පළවෙනි පරිච්ඡේදයේ කතා කරන්නේම මොකක් ගැනද? උන්වහන්සේගේ මේ ශුද්ධ වූ ප්‍රඥාව ගැන. උන්වහන්සේ අපිට දී තිබෙනා වූ මේ ශුද්ධ වූ ප්‍රඥාව ගැන හිතෝපදේශ පොතේ පළවෙනි පරිච්ඡේදයේ කතා කරනවා කොහොමද? 7 වෙනි පදයේ කියනවා දෙවියන් වහන්සේ කෙරෙහි බහිවීම දැනගන්නේ පටන් ගන්න. වැරදි වලින් වැළකී සිටින්නට ඔබට හැකියාවක් ලැබෙන්නේ මොනවා කරොත් පමණද? උන්වහන්සේ ඉදිරියේ විශේෂයෙන් අපි දන්නවා අද ලෝකයේ තිබෙන දේවල් මනුෂ්‍යව අරගෙන යන්නේ කොහාටද? අද කල්පනා කරලා බලන්න අද මනුෂ්‍යයා කරන සෑම නිර්මාණයකින්ම කරන්නේ එක්කෝ ස්වභාව ධර්මයේ විනාශ කිරීම නැත්නම් තවත් මනුෂ්‍ය වර්ගය මිනිසෙක්ව විනාශ කිරීම.
නිසා තමයි 1 තිමෝති පොතේ 6 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදේ කියන්නේ මොකද්ද? දෙවනවාසිකේ මිනිස්ය මේවායින් පලා ගොස් ධර්මිෂ්ඨකමද භක්තිවන්තකමද ඇදහිල්ලද ප්‍රේමයේද ස්ථිරකමද මොළොක් ගුණයේද පස්සේ ඵලයන් ඇදහිල්ලේ යහපත් සටනින් සටන් කොට සදාකාල ජීවනයේ අල්ලා ගනින්න කියලා කියන්නේ. ඇදහිල්ලේ යහපත් සටනින් සටන් කොට. ඒ නිසා මම අමතක කරන්න එපා උන්වහන්සේ මේ අපිට දී තිබෙනා වූ දේවල් වල යහපත් බව සහ අයහපත් බව මොකෙන්ද මයින්ඩ් ඕනේ? මොකෙන්ද මයින්ඩ් ඕනේ? සුද්ධ ලේවිල්ලෙන්මයි අපි මයින්ඩ්ලා සොයා ගන්න ඕනේ. මොකක්ද යහපත් මොකක්ද අයහපත් කියන කාල තිමෝතිස්ට බොහෝ අවවාද අනුශාසනා පාවුල්තුමා දී තිබෙනවා. තිමෝතියස්නි 1 තිමෝති පොතේ 6 වෙනි පරිච්ඡේදයේ මම කියවන්න කැමති 20 වෙනි පදේ. මොකද්ද කියන්නේ? තිමෝතියස්නි දැනගන්නයි බොරුවෙන් කියන දැනගන්නේ අපහාසික වූ හිස් දෙඩවීම් වලින්ද විදුරුදුකම් වලින්ද අහක්කොසිට නුඹට බාර දුන් දේ ආරක්ෂා කරගන්නටයි කියලා පාවුල්තුමා අවවාද කරනවා තිමෝතියස් කියන තරුණයාට. ඒ නිසා දැනගන්මයි බොරුවෙන් කියන දැනගැනීම බොහෝ ගොඩ දෙනෙක් ඒ විදිහට නෑ දෙන්නේ. ඒ නිසා ඒ වයින් ඇහැත්තලා උන්වහන්සේ පාවුල්තුමා කියන ඔබට එල්දරව් කර දුන්නේ ආරක්ෂා කරගෙන ඒ තුල පිහිටා සිටින්න වග බලා ගන්නටේ කියලා. අවසාන වශයෙන් මම කියවන්න කැමති යෝග්‍ය පොතේ උන්වහන්සේගේ පිළිතුර යෝග්‍ය පොතේ 38 වෙනි පරිච්ඡේදයේ යෝග්ට දෙන්නා වූ පිළිතුර මම ඔබගෙන් ඉල්ලා සිටිනවා. මේ 38 වෙනි පරිච්ඡේදයේ හරිය ලස්සනට උන්වහන්සේ අහනවා ප්‍රශ්න කීපයක් යෝග්ගෙන්. මොනවද? මේ සබහා ධර්මයේ ගැන දෙවනවාසේ කතා කරලා යෝග්ගෙන් අහනවා පොළොව පිහිටු කල ඔබ කොතනදී සිටි පුරුෂයෙකු මෙන් 38 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදේ නුඹේ ඉඟටි බැඳගෙන මං අහන ප්‍රශ්න වලට උත්තර දෙන්නයි කියලා. එතන තියෙන ප්‍රශ්න වලට මේක ලෝකයේ කිසිම කෙනෙකුට උත්තර දෙන්න හැකියාවක් නැහැ. ඒකට හේතුව දෙවියන් වහන්සේ විසින් මේ සියල්ල නිර්මාණය කරපු දේවල්. ඒ නිසා අපි එක දෙයක් තේරුම් ගන්නට ඕනේ. උන්වහන්සේ අපිට මේ දේවල් දී තිබෙන්නේ මොනවා කරන්නද? උන්වහන්සේ දවසක් ඔබටත් මට දී තිබෙන්නේ මේ සීල දේ මෙනෙහි කරමින් බැවීම තුල උන්වහන්සේගේ කලාකරුවණන් බව උන්වහන්සේ මෞංකාරයන් බව සිහිපත් කරමින් මොකක් කරන්නද? උන්වහන්සේ විශිෂ්ටත්වය සොයන්නට ප්‍රඥාව වෙනවාසට බාහිර ප්‍රඥාව පටන් ගන්න කියලා තියෙන නිසා මේ විශිෂ්ටත්වය සොයන්නට අපි අදිෂ්ඨාන කරගන්නට ඕනේ. එයයි උන්වහන්සේ ඔබටත් මටත් දී තියෙන නිසා දෙවියන් වහන්සේට බයව ඉන්න ජීවත් වෙන මිනිසයාට උන්වහන්සේ උදව් කරනවා. මේ විශිෂ්ටත්වය සොයලා සත්‍යතාවය අවබෝධ කරගෙන මෞංකාරයන්ට ලං වෙලා මෞංකාරයන්ව සිහිපත් කරමින් උන්වහන්සේ සමග කාලය ගත කරමින් සතියේ දවසක් උන්වහන්සේ සමග කාලය ගත කරමින් උන්වහන්සේ මෞංකාරයන් බව ප්‍රකාශ කරන්නටත් උන්වහන්සේ විට අපේ දෙවියන් වහන්සේ හැටියට උන්වහන්සේ අපිට බොහෝසේ ආශිර්වාද කරන්නට යන දේවචනේ කියනවා අපව විසුද්ධ කරනවායි කියලා. ඒ නිසා මේ කාරණා අපේ ජීවිතයට ඊටාම වැදගත්. ඒ නිසා අපි මේ අධිහිල්ල සහ විද්‍යාව අතර තිබෙනා මේ අරගලයේදී සුද්ධ ලේවිල අහන ප්‍රශ්න වලට විශේෂයෙන් මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න කිසිම කෙනෙකුට හැකියාවක් නැහැ. යෝග 38 වෙනි පරිච්ඡේදයේ කතා කරන්නා වූ උන්වහන්සේ අසන්නා වූ ප්‍රශ්න වලට. ඒ නිසා අපි මේ දේවල් සුද්ධ ලේවිලෙන් දැනගෙන ඉගෙනගෙන විශේෂයෙන් බැවීම තුලින් අපි උන්වහන්සේට අපේ ජීවිත ලං කරගන්න උත්සාහ කරන්න ඕන. එසේ කරාට අපි අදිෂ්ඨාන කරගනිමු. උන්වහන්සේ අපිට ආශිර්වාද කරන්නට යනවා. බැවීම තුලින්, විද්‍යාව තුලින්, කලාව තුලින් උන්වහන්සේ මේ බොහෝ දේවල් තබා තිබෙනවා. කොහෙද? ඒ සුද්ධ ලේවිල තුල ඒ විතරක් නෙමෙයි සබහා ධර්මයේ තුල මේ සීල දේවලින් අපි උන්වහන්සේව හඳුනගෙන උන්වහන්සේ වෙත ළඟා වෙමු. අපේ ඇදිල්ල තවදුරටත් ශක්තිමත් කරගනිමු. මේසේ කරන්ට ඔබට මට උන්වහන්සේගේ ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඔබ සැමට ජේසුස් පිටයි.